Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනදා වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ එළවලු මස් මාළු නැතුව කන්න පුළුවන් බිරියානි වගේ රස තියෙන තෙම්පරාදු බතක් හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. දැන් අපි තෙම්පරාදු බත හදාගන්න විදිය බලමු. මුලින්ම යෝග් එකට තෙල් මේස් හැඳි 4ක් එකතු කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. දැන් පොඩියට කපාගත් ලොකු ලූණු ගෙඩියක් එකතු කරගන්න. ඔයාලා ලූණු ටික මේ විදිහට ටිකක් තෙම්පරාදු කරගන්න. දැන් ඉඟුරු සුදුලුණු පේස්ට් තේ හැඳි එකක් එකතු කරගන්න. ඉඟුරු සුදුලුණු ටිකත් මේ විදිහට තෙම්පරාදු කරගන්න. අපි දැන් අවමිරිස් හා කරපිංච ටිකත් එකතු කරගෙන තෙම්පරාදු කරගමු. දැන් ටිකක් තලාගත්ත එනසල් හා කරාමු නැටි දෙක බැගින් එකතු කරගන්න. මේ වගේ ලූණු කරපිංචා එනසල් හා කරාමු නැටි තෙම්පරාදු වෙනකොට බත් එකට හොඳ සුවඳක් වගේම හොඳ රසයක් තියෙනවා. දැන් ලිපේ ගින්දර අඩු මට්ටමේ තියාගෙන මිරිස් තේ හැඳි එකමාරක්, කහ තේ හැඳි භාගයක් හා බෙදපු 3/5 තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් මේ විදිහට තෙම්පරාදුව හොඳින් කාලවම් කරගන්න. මේ වෙලාවේ මාගරින් එකතු කරගන්න යන නිසා තෙම්පරාදුව යෝග් එකේ පැත්තකට කර තබා ගන්න. දැන් මාගරින් මේ සැඳි එකක් එකතු කරගන්න. මාගරින් රත් වුණාට පස්සේ බිත්තර දෙකක් එකතු කරගමු. බිත්තර ටික යෝග් එකේ මද වේලාවක් තියාගෙන කවලම් කරගන්න. බිත්තර වල ටිකක් තෙත ගතිය තියෙද්දී බත් කෝප්ප දෙකක ප්‍රමාණය එකතු කරගෙන ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න. දැන් මේ විදිහට හොඳින් කවලම් කරගන්න.
අපි දැන් සෝයා සෝස් මේස් හැඳි එකක්, සීනි තේ හැඳි එකක් හා ගම්මිරිස් තේ හැඳි භාගයක් එකතු කරගෙන හොඳින් කවලම් කරගමු. දැන් බතට අවශ්‍ය ප්‍රමාණයට හීනයට කපාගත් ලීක්ස් ටික එකතු කරගන්න. අපි දැන් රසානුව ලුණු එකතු කරගමු. මේ විදියට හොඳින් කවලම් කරගෙන බත ලිපෙන් බාගන්න. දැන් බත සරස ගන්න අවශ්‍ය ලූණු බෙදුම හදාගමු. ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගෙන ලූණු ටික රන්වන් පැහැ වෙනකල් බැදගන්න. මේ විදියට ලූණු ටික බෙදගන්න. දැන් බෙදගත්ත ලූණු වලින් බත සරසගමු. අපි මේකට තම්බාගත් බිත්තර දෙකකුත් එකතු කරගෙන තියෙනවා. මේ වගේ බෙදගත් ලූණු බිත්තර එකතු කරගත්තම බතට මාරම රසයක් තියෙනවා. මේ තියෙන්නේ බිරියානි වගේ රසට හදාගත් අපේ තෙම්පරාදු බත. ඇත්තටම මේක හරිම රසයි. මේ වගේ අඩු වේදමකින් තෙම්පරාදු බතක් හදලා ඔයාලත් රස විඳින්න. ඒ වගේම තමයි අපිව subscribe කරලා පහළ තියෙන like button එක click කරලා bell icon එක turn on කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.